පුංචි කාලය තුල භෞතික ලෝකේ කිසිම දෙයක් ඈඳාගෙන කිසිම හේතුවක් මත වචනකින්වත් අනෙකා හැල්ලු කරන්න එපා. මානව ගුණ ධර්ම පුරුදු වෙන්න. බුදුවරු දේශනා කරනවා මංගල කරුණවල. ගාරවෝච නිවාතෝච, අනෙකට ගරු කරන්න පුරුදු වෙන්න. හිස නමන්න පුරුදු වෙන්න. අපේ තත්ත්වය තරාතිරම සමාන ගැලපෙන මිනිස්සුන්ට විතරක් නෙමෙයි ගරු කරන්න ඕන. ඒ ගරු කරන්න ඕන පින්වතුනි, අපේ හෘද සාක්ෂියට එකඟ වෙන්න පුළුවන් විදියට. මම පොඩි කරුණු දෙකක් කියන්නම්, මේක අද රෑ ගිහින් කරන්න ඕන. ඉතින් ඔය කෙලලා හැන්දෑවට ගෙවල් වෙනවා නම් මේව කරන්න බෑ. මොන මෛත්‍රියද? හැන්දෑවේ නිදා ගන්න කලින් ඔය මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. මේක කරන්න පුළුවන් වෙන්නේ මොන ආත්මෙද? මිනිස් වෙලා ඉපදුනා විතරයි පින්නතුනි. මේවා සත්තුන්ට කරන්න පුළුවන්. වෛරක්කාරයෝ නැති වෙන්න කියලා ප්‍රාර්ථනා කරන්න. ඔයත්තන්ගේ හිත්වල මේ වෙනකොටත් ඇති ඔවුන්ගේ මළ ගෙදරකටවත් යන්නේ නැහැ කියලා හිතාගෙන. අහගන්න. අපෙන් පලිගත්ත, අපිට වෛර කරපු, එදිරිවාදිකම් කරපු, අපිට අකුල් හෙළපු, අපිට නැති කාලේ නොබලපු සියලු දෙනාට බලන්න. ජීවිතේටවත් ඇහැක් කරලා බලපු නැති මිනිස්සුන්ට බලන්න. මේ ටික හදාගන්න තියෙන ඔය ටික කාලය විතරයි..